සියලුම දෙනා ආදරයෙන් පිළිගන්නවා sadboy Sri Lanka YouTube channel එකට. ඒ වගේම sadboy.lk එකට යන්න ගිහිල්ලා මේ flash file එක download කරගන්න. ඉතින් අද කියලා දෙන්න යන්නේ Intel A3 කියන phone එකේ spectrum phone එකක් spectrum processor එක එන phone එකක්. ඒ phone එකේ flash file එක flash කරලා logo only state එක fix කරන්නත් ඒ වගේම password එක අයින් කරගන්නත් ලේසිම ක්‍රමය. ඉතින් ඒ වගේම subscribe කරන්න මේ වගේ වීඩියෝ ඉදිරියේදීත් අනිවාර්යයෙන්ම දානවා. ඉතින් අපි මේ වීඩියෝ එකේදී ඉගෙන ගමු ස්පෙක්ට්‍රම් ෆෝන් එකක් software එක දාන්නේ කොහොමද කියලා. මුලින්ම මම Miracle Thunder box එක open කරගෙන තියෙනවා. ඒතර මේ crack එකක් ඔයාලට download link එක පල්ලෙහෙන් දාලා තියෙනවා. ඒකෙන් download කරගන්න පුළුවන් ඒක. ඉතින් ඒකේ start button එක වැඩ කරන්නේ නැහැ. ඇත්තටම 2018 න් පස්සේ. ඒ නිසා start button එක fix කරන්න නම් date එක වෙනස් කරන්න ඕන 2018ට 2018 දිනයක් දැම්මම බොහෝ වෙලාවට ඒක අනිවාර්යයෙන්ම වැඩ කරනවා. ඉතින් ඔයාලා එහෙම දාගෙන start button එක fix කරගන්න. හරි. ඉතින් මම වීඩියෝ එක දික් වෙන හින්දා මේකේ info read කරන එක පොඩ්ඩක් අයින් කරනවා. ඔයාලට info read කරලා ඒකේ password එක ඊට පස්සේ තියෙන සියලුම විස්තර දැනගන්න පුළුවන්. ඒකේ password දාලා තියෙනවා. එහෙම අන්ලොක් කරන්නත් බොහොම ලේසියෙන් අන්ලොක් කරගන්න පුළුවන්. ඊට අමතරව දැන් මම පෙන්නන්න යන්නේ රීඩ් කරන හැටි ෆයිල් එක. ඔයාලා ස්පෙක්ට්‍රම් සිලෙක්ට් කරලා රීඩ් දීලා ඊට පස්සේ මේ ස්ටාර්ට් ක්ලික් කරන්න. අනිවාර්යයෙන්ම CPU එක තෝරන්න. මම තෝරපු CPU එකම. ඊට පස්සේ ඒකෙන් කියනවා කනෙක්ට් කරන්න කේබල් එක කියලා. ඔයාලා අනිවාර්යයෙන්ම මගේ අනිත් වීඩියෝ එක බලන්න. මම මෙතන උඩින් දාන්නම් මෙන්න මේ දකුණු පැත්තේ කෙළවර උඩින් වීඩියෝ ලින්ක් එකක් photo boot cable එක කොහොමද හදාගන්නේ කියලා ස්පෙක්ට්‍රම් ෆෝන් ඕනම එකක් photo boot වෙන්න මේ cable එකකින් හදාගන්න පුළුවන්. ඉතින් ෆෝන් එක කනෙක්ට් කරා මම ෆෝන් එක කනෙක්ට් කරාම හරි ෆෝන් එක කනෙක්ට් වුණා 100% හරි. ඉතින් software එක read වෙන්න පටන් ගන්න යන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම මාව subscribe කරන්න, bell icon එක click කරන්න. මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා අනිවාර්යයෙන්ම යන්න sadboy.lk මගේ website එකට. ඒකට ගියාම බොහෝ වෙලාවට ඔයගොල්ලන්ට මම category කරලා නැති මේ videos බොහෝ ඒවා ඔයගොල්ලන්ට බලලා කොහොමද ජංගම දුරකථන ලුක්තඩියාව ඔන්ලයින් ඉගෙන ගන්න කියලා ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඉතින් බොහොම ලේසි විෂයක් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. හොඳයි. ඉතින් boot වෙනවා. ඔයාලට මේ වෙලාවේ කියන්න ඕන ස්පෙක්ට්‍රම් වර්ගයේ බොහෝ දුරකථන ඉන්නේ STD 7531 E කියන version එකෙන් දැන් එන ජංගම දුරකථන චයිනීස් දුරකථන පොඩි ෆෝන්. ඉතින් මේ ක්‍රමයට අනිත් ෆෝන් උනත් මේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් ෆයිල් එක රීඩ් වුණා මම ෆයිල් එක සේව් කරගන්නවා. ඔයාලත් අනිවාර්යයෙන්ම ඔයාලගේ ෆෝන් එක software දාන්න කලින් අනිවාර්යෙන් ෆයිල් එක රීඩ් කරගන්න. software එක රයිට් කරන්න කලින් අනිවාර්යෙන් රීඩ් කරගන්න. මොකද software එකේ පොඩි හරි issue එකක් තිබුණොත් download කරන software එකේ issue එකක් තිබුණොත් අනිවාර්යෙන්ම ඒක අවුලක් වෙනවා. දැන් මම රයිට් කරන්න යනවා ස්පෙක්ට්‍රම් වලට ගියා. හරි රයිට් දුන්නා. මෙතන පොඩ්ඩක් පේන්නේ නැහැ. ඔයාලා අනිවාර්යෙන් අතන බාර් එකෙන් කොනේම තියෙන බටන් එක ක්ලික් කරලා download කරගත්ත මගේ වෙබ්සයිට් එකෙන් download කරගත්ත ෆයිල් එක දාන්න. දාලා ස්ටාර්ට් දෙන්න. ඉතින් මේ වෙලාව කියන්න ඕන මේක A3 කියන මොඩල් එකට විතරයි මේ ෆයිල් එක සපෝට් කරන්නේ. වෙන ෆෝන්ස් වල ගහන්න යන්න එපා. එහෙම වුණොත් සමහරලාට ඕන වෙන එකක් නැහැ. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ A3 කියන මොඩල් එකේ ෆෝන් වලට විතරක් මේ ෆයිල් එක යූස් කරන්න. ඉතින් ඔයාලා photo boot cable එකෙන් ආයෙ නැවත කනෙක්ට් කරනවා. කනෙක්ට් කරාට පස්සේ ෆයිල් එක රයිට් වෙන්න ගන්නවා. ඉතින් ඔයාලා මෙතන දකුණු පැත්තේ කෙළවරේ උඩින් මම දාන්නම් link එකක්. ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් ස්පෙක්ට්‍රම් ඕනම ෆෝන් එකක් auto boot වෙන කේබල් එක හදාගන්නේ කොහොමද කියලා. ඒක ලේසියෙන්ම හදාගන්න පුළුවන් පුංචි දෙයක් තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ බලන්න. ඊට අමතරව මම Miracle box එක software එක ඔයගොල්ලන් download කරගන්න පුළුවන් ලේසිම link එකක්
දාලා තියන්නම් පල්ලෙහෙන්. ඒ වගේම ඒකට අවශ්‍ය වෙන ඒක ගැන ෆුල් ටියුටෝරියල් එකක් මම කරලා තිනවා. ඒකේ link එක මම මෙතන දකුණු පැත්තේ කෙළවර උඩින් දාන්නම්. ඔයා ඒකත් අනිවාර්යයෙන්ම බලන්න. ඒක බලලා ඔයාලා ඉගෙන ගන්න Miracle එකකින් කොහොමද software flash කරන්නේ, read කරන්නේ, unlock කරන්නේ phone කොහොමද කියලා. ඉතින් ෆයිල් එක රයිට් වෙනවා. ඒ අතරතුරදී මම තව දේවල් ටිකක් කියන්නම් Miracle box එක ගැන. Miracle box එකකින් කරන්න පුළුවන් ෆයිල් එක රීඩ් කරන්න පුළුවන්, රයිට් කරන්න පුළුවන්, info read කරන්න පුළුවන්. Chinese පොඩි ෆෝන් වල නම් info read කර ගමන් අනිවාර්යයෙන්ම unlock code එක, screen lock එක, private password එකක් දාලා තියෙනවා නම් ඒක ඒ ඔක්කොම බලා ගන්න පුළුවන්. ෆෝන් එක ෆෝමැට් කරන්න නැතුව ඒගොල්ලන්ට අන්ලොක් කරගන්න පුළුවන් බොහොම ලේසියෙන් Chinese පොඩි ෆෝන් හැම එකක්ම. ඊට අමතරව ස්පෙක්ට්‍රම් වලට අමතරව ඒකේ පුළුවන් MTK, RDA, ඊට පස්සේ Qualcomm ඒ වගේ ගොඩාක් ප්‍රොසෙසර් සපෝට් කරනවා මේ software එකට. ඉතින් ඇත්තටම මේක ක්‍රැක් එකකින් තමයි මම මේ software එක දාන්නේ. ඔයාලටත් මේ කියලා දෙන්න ඕනේ. මම ගාවරම් box එක තියෙනවා. ඉතින් ඔයාලත් මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් වැඩේ 100%ක් ෆයින් වැඩේ ඉවර කරා. ඉතින් අපි ෆෝන් එක ඔන් කරලා බලමු. හරි, ෆෝන් එක ඔන් වෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මගේ වීඩියෝ එක හොරිසොන්ටලි වෙලා තියෙන හින්දා මේ වැඩි හිතන්න එපා. මම පවර් බටන් එක මේ පැත්තෙන් තමයි පෙන්නන්නේ. ඉතින් ජය වේවා හැමෝටම. වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, හැමෝටම බලන්න, අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, මාව බෙල් එකෙන් ක්ලික් කරන්න. මේ වගේ වීඩියෝ ඉදිරියට අනිවාර්යෙන් දානවා. ඉතින් මේ වීඩියෝ දෙකෙන් ඔයාලට මගේ අනිත් වීඩියෝ ගැන අයිඩියා එකක් අරගෙන මේ වීඩියෝස් බලන්න අනිවාර්යෙන්ම.